ඔව් කොහොමද නේ එයා එකම මනුස්සෙක්ව මෙච්චර කාලයක් හිතේ තියාගෙන ඉන්නේ? ආදරේ මරණ මිනුම් ඒකකය මොකද්ද කියලා දන්නවද? ආදරේ මරණ මිනුම් ඒකකය ආදරේ කරන කෙනා වෙනුවෙන් බලාගෙන ඉන්න පුළුවන් කාලය කොච්චරක්ද කියන එක. ආදරේ ප්‍රමාණය සමානයි ඒ කෙනා වෙනුවෙන් බලාගෙන ඉන්න පුළුවන් කාලය. කොච්චර බලන් හිටියත් එයා ආපහු සැරයක් එන්නේ නෑ ගාවට. ඒ කෙනා ආවත් නාවත් මොන දේ කොයි විදිහට වුණත් අපි ඒ කෙනා වෙනුවෙන් බලාගෙන ඉන්නවා කියන පෙන්නන එක තමයි ආදරේ පෙන්වන්න පුළුවන් හොඳම විදිහ. මගේ රත්රන් මතකයි තාම මතකු ඔයාට මං ආදරේට කීව නම සුදු අත බැඳෙන්න ඇති මේ පින් මට දෛවයෙන් ලැබූ හිත හදාන සැනසෙමු.